අයිබෝන් ඔයාලා සියලු දෙනාටම මයික්ලසට් YouTube channel එකට ඔයාලා සියලු දෙනාම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයගලන්ට අරගෙන ආවේ අපි කලින් කරපු වීඩියෝ එකේ දෙවෙනි කොටස. ඒ කියන්නේ අපි කලින් වීඩියෝ එකේ දැක්කා මේ පින්තූරේ පේන ෆ්ලෑර් ස්කර්ට් එක කොහොමද මහගන්නේ කියලා. අද මම කියා දෙන්න යන්නේ කොහොමද මේ ප්‍රින්සස් ලයින් ජැකට් එක මහගන්නේ කියලා. ඉතින් මේක අපිට සාරි ජැකට් එකක් විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ වගේ ෆ්ලෑට් ස්කර්ට් එකකට අඳින්නත් පුළුවන්. ඉතින් අපි මුලින්ම බලමු කොහොමද මේ ජැකට් එක මහගන්න අවශ්‍ය වෙන මිමි වර්ග ටික කියලා. ඉතින් මෙන්න මේ මිමි වර්ග ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ. ඔයගොල්ලෝ මෙෂරින් ටේප් එකක් පාවිච්චි කරලා ඔයගොල්ලෝගේ මෙෂර්මන්ට්ස් ගන්න. මෙතන සඳහන් කරලා තියෙන්නේ මගේ මිමි. ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම ටේප් එකක් පාවිච්චි කරලා ඔයගොල්ලෝගේ මිමි ටික අරගෙන මේ වැඩේට සූදානම් වෙන්න. ඉතින් අපි බලමු කොහොමද මේකේ බ්ලොක් එක ඇඳගන්නේ කියලා. අපි අද කොලයක තමයි බ්ලොක් එක ඇඳගන්නේ. මුලින්ම මම කොලයක් අරගෙන උරහිස මිම්ම දෙකට බෙදාගත්ත මිම්ම මේ විදිහට ලකුණු කරගන්නවා. එතන කොනෙන් මම අඟල් 1.3 කාලක් පහත් කරලා මේ වගේ උරහිස ඇල රේඛාව ඇඳ ගන්නවා. ඒ ඇල රේඛාව දිගේ නැවතත් මම උරහිස මිම්ම දෙකට බෙදාගත්ත මිම්ම මේ විදිහට ලකුණු කරගන්නවා. ඊට අපි කරන්නේ රැගල් උස ලකුණු කරගන්න එක. රැගල් උස විදිහට මම ගන්නේ පපුවට මිම්ම හතරට බෙදාගත්ත මිම්ම. මගේ පපුවට මිම්ම අඟල් 36ක්. ඒ නිසා මම අඟල් 36 හතරට බෙදාගෙන අඟල් 9ක් විදියට මෙතන මුදුන ලක්ෂයේ ඉඳලා පහළට රැගල් උස ලකුණු කරගන්නවා. ඕගොල්ලෝගේ පපුවට මිම්ම අඟල් 36ට අඩු නම් ඕගොල්ලන්ට පපුවට මිම්ම හතරට බෙදලා ලකුණු කරන්න පුළුවන්. පපුවට මිම්ම අඟල් 36ට වැඩි නම් එක්ක උරහිස මිම්ම දෙකට බෙදලා හෝ නැත්නම් අත් කට යට මිම්ම දෙකට බෙදලා මෙන්න මේ විදියට උරහිස කොනේ ඉඳලා පහළට ලකුණු කරගන්න පුළුවන්. අපි පපුවට මිම්ම හතරට බෙදලා ලකුණු කරනවා නම් මෙතන මුදුනේ ඉඳලා තමයි ලකුණු කරන්නේ. නැත්නම් අපි අත්කට වට මිම්ම හෝ උරහිස මිම්ම දෙකට බෙදලා ලකුණු කරගන්නවා නම් අත්කට කොනේ ඉඳලා ලකුණු කරන්න. ඊට පස්සේ අපි රැගල් උස ලකුණු කරගත්ත රේඛාව දිගේ මේ විදියට රේඛාවක් ඇඳ ගන්නවා. ඊළඟට අපි රැගල් රේඛාව ලකුණු කරගන්නවා. ඒ සඳහා අපි පපුවට මිම්ම හතරට බෙදලා ලකුණු කරගන්නවා. ඒ වගේම මැහුම් වස්ස සඳහා අඟල් 3 කාලක් ලකුණු කරගන්නවා. ඊළඟට අපි අත්කට රේඛාව වැඳ ගන්න යන්නේ. සඳහා අපි උරහිස කොන ලක්ෂය මෙන්න මේ විදියට රැගල් රේඛාව හමු වෙන තෙක් දික් කරලා ඒ රේඛාවේ මැද ලක්ෂය හොයාගන්නවා. ඒ මැද ලක්ෂයේ ඉඳලා අපි අඟල් 3 කාලක් ඇතුළට ලකුණු කරලා මෙන්න මේ ආකාරයට ඇල රේඛාවක් ඇඳ ගන්නවා. අපි මේක ඇඟට තද වෙච්ච සාරි ජැකට් එකක් වගේ එකක් මහන නිසා අඟල් 3 කාලක් ලකුණු කරගන්නවා. අපි සාමාන්‍ය බ්ලවුස් එකකට නම් අඟල් භාගයක් ලකුණු කරාම ඇති. මෙන්න මේ විදිහට අඟල් 3 කාල ලකුණු කරපු ලක්ෂයේ ඉඳලා රවුන්ඩ් කරලා මේ විදිහට අත්කට ඇඳ ගන්නවා. ඔයගලන්ට කර්ව් රූලර්ස් තියෙනවා නම් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් මම මේ අඳින විදිහට අතින් හැඩ කරලා ඇඳ ගන්න පුළුවන්. ඊළඟට අපි කරන්නේ අපේ උරහිස රේඛාවේ තියෙන මිමි ටික සලකුණු කරගන්න එක. මේකෙදී අපි කර පළල මිම්ම සහ අපේ සයිඩ් නෙක් පොයින්ට් එක ලකුණු කරගන්නවා. කර පළල මිම්ම අපි ගන්නේ අපේ කර වට මිම්ම හතරට බෙදලා එන උත්තරය. මගේ කර වට මිම්ම අඟල් 15ක් කෙවලි තියෙනවා. ඒක හතරට බෙදුවම අඟල් 3යි 4න් එකක් විදියට මම පළල මිම්ම ලකුණු කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ සයිඩ් නෙක් පොයින්ට් එක ලකුණු කරගන්න එක. ඒ කියන්නේ අපි උරහිසේ ඉඳලා පල්ලෙහාට ලකුණු කරන මිමි අපි මෙන්න මේ පොයින්ට් එකේ ඉඳලා තමයි සලකුණු කරගන්නේ. ඒක අපි අඟල් 3ක් විදියට ලකුණු කරගන්නවා. ඊළඟට අපි ඉදිරිපස කර සම්පූර්ණ කර ගැනීම සඳහා ඉදිරිපස කර ගැඹුර මෙන්න මේ විදිහට ලකුණු කරගන්නවා. අපි සයිඩ් නෙක් පොයින්ට් එකේ ඉඳලා තමයි ඉදිරිපස කර ගැඹුර ලකුණු කරගන්නේ. කියන්නේ අපි අඟල් 3 ලකුණු කරපු ලක්ෂයේ ඉඳලා පල්ලෙහාට ඉදිරිපස කර ගැඹුර ලකුණු කරගන්නවා. කර ගැඹුරම අඟල් 4ක් විදියට ලකුණු කරලා මේ වගේ රේඛාවක් ඇඳ ගන්නවා. ඊට පස්සේ අපි කර පළල ලකුණු කරපු ලක්ෂයේ ඉඳලා මෙන්න මේ විදියට රවුම් කරලා කර රේඛාව ඇඳ ගන්නවා. මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට කර්ව් රූලර්ස් තියෙනවා නම් පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් අතින් ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ අපි උස මිමි ටික ලකුණු කරන්න යන්නේ. උස මිමි ලකුණු කරනකොට අනිවාර්යයෙන්ම අඟල් 3 ලකුණු කරපු ලක්ෂයේ සයිඩ් නෙක් පොයින්ට් එකේ ඉඳලා ලකුණු කරන්න ඕන. මුලින්ම මම උරහිස සිට පපුව මැද දක්වා උස ලකුණු කරගන්නවා. මගේ උරහිස සිට පපුව මැද දක්වා අඟල් 12ක් තියෙනවා. ඒකට මම අඟල් භාගයක් උරහිස සඳහා මෙහුම් වාසිය එකතු කරලා අඟල් 12 මාරක් විදියට මේ විදිහට ලකුණු කරගන්නවා. ඊළඟට මම ලකුණු කරගන්නේ උරහිස සිට ඉන දක්වා උස. උරහිස සිට ඉන දක්වා උස මම අද අඟල් 16ක් විදියට ගන්නවා. ඒකට මම උරහිසට මෙහුම් වාසිය අඟල් භාගයක් එකතු කරලා අඟල් 16 මාරක් විදියට උරහිස සිට ඉන දක්වා උස ලකුණු කරගන්නවා. ඊළඟට මම කරන්නේ උරහිස සිට අපේ මගේ බ්ලවුස් එකේ සම්පූර්ණ උස ලකුණු කරගන්න එක. මම අද සම්පූර්ණ උස විදිහට අඟල් 18ක් ගන්නවා. ඒ අඟල් 18 මේ විදිහට ලකුණු කරලා ඒ වගේම මම මේකට එකතු කරනවා තව අඟල් භාගයක් උරහිස සඳහා මෙහුම් වාසි.
ඒ වගේම තව අඟල් එකමාරක් මම එකතු කරගන්නවා බ්ලවුස් එකේ වාටිය සඳහා. එතකොට සම්පූර්ණයෙන්ම මම අඟල් 18ට අඟල් දෙකක් වැඩිපුර එකතු කරලා මෙන්න මේ විදිහට ලකුණු කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ ලකුණු කරගත්ත ලක්ෂ 3 හරහා අපි තිරස් රේඛාවල් ඇඳ ගන්නවා. මේ ආකාරයට රූල එකක් පාවිච්චි කරලා ඔයගොල්ලන්ට පුළුවන් තිරස් රේඛා ඇඳ ගන්න. ඊළඟට මම මෙන්න මේ විදිහට අපේ බ්ලවුස් එක වාටිය නවල මැහුවාම එන අපේ hem එක රේඛාව. ඒකත් මේ විදිහට අපි අඟල් 18ක් ගත්තේ. අඟල් 18ට උරහිස් අඟල් මෙහුම් වාසිය අඟල් භාගය එකතු කරාම අඟල් 18 මාරෙන් එන රේඛාවත් මම මේ විදිහට ලකුණු කරගන්නවා. මේක තමයි අපේ ඇත්තම වාටිය රේඛාව. අපි පල්ලෙහෙන් අඟල් එකමාරක් තියලා තින්නේ මෙහුම් වාසිය සඳහා. අපිට පුළුවන් මේ රේඛා ටික මේ විදිහට නම් කරගන්න bust waist and hem. මේ රේඛා තුන මේ විදිහට අපි ලකුණු කරගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ අපේ ඩාට්ස් ලකුණු කරගන්න එක. ඩාට් පළල කියන්නේ බස් පොයින්ට්ස් දෙකක් අතර දුර මගේ අඟල් 8යි. ඒක දෙකට බෙදලා තමයි අපි ඩාට් පළල ලකුණු කරන්නේ. මම අඟල් 4ක් විදියට ලකුණු කරලා බස්ට් සහ හෙම් රේඛා දෙකේ අඟල් 4 ගානේ සලකුණු කරලා මේ වගේ රේඛාවක් ඇඳ ගන්නවා ඩාට් එක සලකුණු කිරීම සඳහා. ඊට පස්සේ අපි කරන්නේ අපි මේක ප්‍රින්සස් ලයින් නේ මහන්නේ. එතකොට අපි ප්‍රින්සස් ලයින් කර්ව් එක ඇඳ ගන්න. අපි යටින් මුලින්ම ඩාට් එක අඳිනවා. මේ විදිහට යට ඉඳලා අඟල් 3 කාලක ඩාට් එකක් මම ලකුණු කරගන්නවා. මේ වගේ ඔයගොල්ලන්ට පේනවා ඇති. රූලර් එක තියලා අපි සලකුණු කරගත්ත රේඛාව ඉඳලා දෙපැත්තට අඟල් 3 කාල බැගින් ලකුණු කරලා අපි මේ ඩාට් එක මෙන්න මේ විදිහට ඇඳ ගන්නවා. මේ වගේ දෙපැත්තට අඟල් 3 කාලක බැගින් ලකුණු කරලා එතකොට සම්පූර්ණ ඩාට් එකම අඟල් එකමාරක් වෙන්නේ. මෙන්න මේ වගේ අඟල් 3 කාල බැගින් අපි සලකුණු කරගත්ත රේඛාවේ දෙපැත්තට ලකුණු කරලා මෙන්න මේ විදිහට අපේ ඩාට් එක සම්පූර්ණ කරගන්නවා. මේ ඩාට් එක සම්පූර්ණ කරගත්තට පස්සේ අපිට පුළුවන් මේ ඩාට් එකේ මුදුන අත් කට රේඛාවත් සමග සම්බන්ධ කරලා අපේ ප්‍රින්සස් ලයින් කර්ව් එක ඇඳ ගන්න. අපි මෙන්න මේ වගේ අත්කට රේඛාවේ එක තැනක් මෙන්න මේ වගේ තැනකින් සලකුණක් දාගෙන එතන ඉඳලා මේ ඩාට් එකේ මුදුන වෙනකන් මෙන්න මේ විදියට කර්ව් කරලා ප්‍රින්සස් ලයින් කර්ව් එක ඇඳ ගන්නවා. ඕගොල්ලන්ට මේක කර්ව් රූල් එකක් තියෙනවා නම් පහසුවෙන් ඇඳ ගන්න පුළුවන්. ඒ නැතත් ඕගොල්ලන්ට ප්‍රශ්නයක් නැහැ. මේ වගේ පැන්සලක් හෝ පෑනක් පාවිච්චි කරලා මේ වගේ කර්ව් කරලා මේ ප්‍රින්සස් ලයින් කර්ව් එක ඇඳ ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි අපි ඉදිරිපස පළුවේ ප්‍රින්සස් ලයින් කර්ව් එක ඇඳගන්නේ. ඔයගොල්ලන්ට මේ ක්‍රමයම පාවිච්චි කරන්න පුළුවන්. මේ විදියමයි ප්‍රින්සස් ලයින් සාරි ජැකට් එකක් මහනකොට. ඊට පස්සේ අපි මෙන්න මේ අපි ඩාට් එකක් ඇඳනේ අඟල් 3 කාල බැගින් දෙපැත්තට දාලා අන්නේ ඩාට් එකට ගිය දුර, මේ ඩාට් එකට අපි සලකුණු කරගත්ත දුර අපි ඉන රේඛාවට එකතු කරන්න ඕනේ. එතකොට මුලින්ම අපි කරන්නේ අපේ ඉන වටමින් මැවිලා තියෙන මිම්ම හතරට බෙදලා ඒකට අපේ ඩාට් එකට ගිය දුර එකතු කරලා අපි මෙතන සලකුණු කරනවා. මගේ ඉන වටමින් අඟල් 29ක් එනවා. අඟල් 29 හතරට බෙදුවම අඟල් 7යි 4න් 1යි. ඒකට මම මේ ඩාට් එක සඳහා ගිය දුර අඟල් 1මාරක් මෙන්න මේ විදිහට එකතු කරගන්නවා. එකතු කරගෙන ඒකට මම තවත් මැහුම් වාසි විදිහට අඟල් 3 කාලක් එකතු කරලා ඒ ලක්ෂය අපේ රැගල් රේඛාවේ කොන ලක්ෂය කියන අත්කට කොන ලක්ෂය සමග යා කරලා මෙන්න මේ වගේ අංශය රේඛාව ඇඳ ගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ වගේ සයිඩ් ඩාට් එක ඇඳ ගන්න එක. අපි ඒකට බස්ට් එක දිගේ අපි ඇඳගත්ත රේඛාවෙන් අඟල් එකමාරක් පහළට ලකුණු කරගන්නවා. මම මේක අඟල් 3 කාලක ඩාට් එකක් තමයි දාන්නේ. ඒ කියන්නේ දෙපැත්තට අඟල් 3 කාල බැගින්. ඒක නිසා අඟල් එකමාරක ඩාට් එකක් මම ලකුණු කරගන්නවා. ඔයගොල්ලෝගේ පපුවට ප්‍රමාණය එච්චර ලොකු නැත්නම් අඟල් 36ට වඩා අඩු නම් ඔයගොල්ලන්ට පුළුවන් අඟලක ඩාට් එකක් වගේ එකතු කරන්න. මම ඊට පස්සේ කරන්නේ මෙන්න මේ වගේ ඩාට් එක ඇඳගෙන ඒකේ මැද ලක්ෂ්‍ය හොයාගෙන මේ වගේ ඩාට් එක සම්පූර්ණ කරගන්නවා. දැන් අපි ඩාට් දෙකම ඇඳගෙන ඉවරයි. ඊළඟට අපිට පුළුවන් මේක අපේ අංශය රේඛාව වාටිය කොටසට දික් කරලා වාටියට අපි ඉඩ තිබ්බ මැහුම් වාසි කොටස ළඟට මේ වගේ දික් කරලා අපිට පුළුවන් මේක කපා ගන්න. මොකද අපි ප්‍රින්සස් ලයින් කොටස තියෙන තැනට මැහුම් වාසිය එකතු කරන්න ඕනේ. නිසා අපි මුලින්ම කරන්නේ මෙන්න මේ වගේ අපි ඇඳගත්ත බ්ලොක් එක වටේට මේ විදිහට කපා ගන්නවා. කපාගෙන ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ ප්‍රින්සස් ලයින් සීම් එක දිගේ කපා ගන්න. ඒක කපා ගන්න කලින් අපි කරන්නේ මුලින්ම මෙන්න මේ වගේ ඩාට් එක කෙලින් ඇඳ ගන්නවා. අපි අර ඩාට් එකේ ඇද්දට තියෙන ඩාට් ලෙග්ස් දෙක අපි වාටිය රේඛාව වෙනකම් මෙන්න මේ ආකාරයට කෙලින් ඇඳ ගන්නවා. ඇඳගෙන ඊට පස්සේ අපි කරන්නේ
මෙන්න මේ විදියට princess line එකේ මැද කොටස දිගේ මෙන්න මේ විදියට බ්ලොක් එක කපා ගන්නවා. ඒ කියන්නේ අපි මේ ඩාට් එක ඉවත් කරගන්න තමයි ඕනේ. මම මේ කපන විදියට ඩාට් එකේ එක පැත්තකින් කපලා අපි මේ කොටස් දෙක වෙන් කරගන්නවා. ඊට පස්සේ ඩාට් එකේ අනිත් පැත්තෙනුත් කපලා අපි ඩාට් එක සම්පූර්ණයෙන්ම ඉවත් කරගන්නවා. අපි princess line එකේ ඩාට් එක ඉවත් කරලා මූට්ටුවක් තමයි තියෙන්නේ. අන්න ඒක ගන්න අපි මෙන්න මේ විදිහට ඩාට් එක ඉවත් කරලා. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ පැත්තේ ඩාට් එක මේ විදිහට අලව ගන්න. මේකද අපි කරන්නේ අපි රෙද්ද ඩාට් එක නවල මැහුවට පස්සේ එන විදිහට මේ කඩදාසිය හදාගන්න. මේ ඩාට් එක නැවුනට පස්සේ තියෙන විදිහට කඩදාසිය නවලා අපිට මේක පුළුවන් ටේප් එකකින් මෙන්න මේ වගේ අලව ගන්න. දැන් මෙන්න මේ කොටස් දෙකට අපි මැහුම් වාසිය එකතු කරන්න ඕන. ඒකට අපි කරන්නේ මුලින්ම මෙන්න මේ වගේ වෙනත් කඩදාසියක් අරගෙන ඒ කඩදාසියේ අපි කපාගත්ත බ්ලොක්ස් දෙක තියලා මේ වගේ ටේප් එකකින් අලව ගන්නවා. අපේ මැහුම් වාසිය ඉන්න ඕන princess line එක පැත්තට පමණයි. අනිත් පැති වලට අපි මැහුම් වාසිය එකතු කරලා තියෙන්නේ. එතකොට මෙන්න මේ විදියට කඩදාසිය උඩ තියලා මේ කොටස් දෙකම අපි ටේප් පාවිච්චි කරලා හරි ඔයගොල්ලන්ට ගම් පාවිච්චි කරලා හරි මෙන්න මේ වගේ අලව ගන්න පුළුවන්. ඊට පස්සේ අපි කරන්නේ මේකට අපි අඟල් භාගයක මැහුම් වාසියක් තමයි එකතු කරන්නේ. මෙන්න මේ විදියට රූලර් එක පාවිච්චි කරලා අපි අඟල් භාගය ගානේ සලකුණු කරගන්නවා. මේ princess line එකේ side එක පැත්තටයි මැද කොටසටයි දෙකටම මෙන්න මේ විදියට අපි දිගටම අඟල් භාගය ගානේ සලකුණු කරගන්නවා. මේක සලකුණු කරලා අපිට පුළුවන් මෙන්න මේ විදිහට තැනින් තැන සලකුණු කරලා අපිට පුළුවන් අතින් රූලර් එක පාවිච්චි කරලා හෝ කර්ව් රූලර්ස් තියෙනවා නම් පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ වගේ අපි මැහුම් වාසිය එකතු කරාට පස්සේ එන රේඛාව ඇඳ ගන්නවා. මේ විදිහටම අපි අනිත් කොටසටත් අඟල් භාගයක මැහුම් වාසියක් එකතු කරගන්නවා. ඔයගොල්ලන්ට පැහැදිලි ඇති මේක කරන හැටි. මේ මැහුම් වාසිය අඟල් භාගය එකතු කරගත්තේ නැති වුණොත් අපිට මේ බ්ලවුස් එක මැහුවට පස්සේ මේක අපිට අඳින්න බැරි වෙනවා. බ්ලවුස් එක හිර වෙනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම අපි මැහුම් වාසියක් එකතු කරගන්න ඕනේ. අඟල් භාගයක හෝ තුන් කාලක. ඔයගොල්ලෝ අඟල් භාගයක මැහුම් වාසියක් එකතු කරගත්තා නම් මේක කපලා මහද්දිත් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම අඟල් භාගයක් තියලා තමයි මහ ගන්න ඕනේ. අඟල් තුන් කාලක් තියලා මැහුම් වාසිය බ්ලොක් එකේ කපා ගත්තා නම් මහද්දිත් අනිවාර්යයෙන්ම අඟල් තුන් කාලක්ම ඇතුළට මහ ගන්න ඕනේ. එහෙම නැත්නම් බ්ලවුස් එක ලොකු වෙනවා. ඉතින් මෙන්න මේ විදියට අපි අඟල් භාගයේ මැහුම් වාසිය තියාගෙන මෙන්න මේ විදියට අපි හරිම පරිස්සමට රේඛා දෙක ඇඳලා මේ කොටස සම්පූර්ණ කරගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේ කොටස් දෙක කපලා අපේ බ්ලොක්ස් දෙක ඉවත් කරගන්න. මෙන්න මේ වගේ බ්ලොක් කොටස එළිය පැත්තෙන් කපලා ඊට පස්සේ අපිට මේ ඇතුලේ තියෙන වැඩි කොටසත් කපලා ඉවත් කරගන්න පුළුවන්. ඕගොල්ලන්ට මේකට ටේප් වෙනුවට ගම් පාවිච්චි කරන්නත් පුළුවන්. මෙන්න මේ විදියට අපි බ්ලොක්ස් දෙක කපලා ඉවත් කරගන්නවා. ඉතින් මෙන්න මේක තමයි අපේ ඉදිරිපස පළුවේ බ්ලොක් කොටස් දෙක. අපිට පුළුවන් මේ විදිහට ග්‍රේන් ලයින් එකේ කියන්නේ අපි දාවා තියෙන්න ඕන පැත්ත ලකුණු කරගන්න. දැන් අපි බලමු අපේ බ්ලවුස් එකේ පිටිපස කොටස කපාගන්නේ කොහොමද කියලා. ඒකෙදිත් මුලින්ම මම උරහිසමින්ම දෙකට බෙදලා අඟල් 7ක් විදිහට ලකුණු කරගන්නවා. ඊට පස්සේ අඟල් 1.3 කාලක් පහළට ලකුණු කරලා මෙන්න මේ වගේ උරහිස ඇල රේඛාව ලකුණු කරගන්නවා. ඊට පස්සේ කලින් වගේම අපි රැගල් රේඛාව ලකුණු කරගන්නවා. මම පපුවට මෙන්න 4ට බෙදලා අඟල් 9ක් විදියට ලකුණු කරගන්නවා. රැගල් උස ඊට පස්සේ රැගල් රේඛාව දිගේ මම පපුවට මෙන්න 4ට බෙදලා ඒකට අඟල් 3 කාලක් මෙහෙම වාසිය එකතු කරලා මේ විදිහට ලකුණු කරගන්නවා. මගේ පපුවට මෙන්න අඟල් 36 එක 4ට බෙදුම අඟල් 9යි. ඒකට අඟල් 3 කාලක් එකතු කරලා ලකුණු කරගත්තා. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ උරහිස රේඛාවේ කොනේ ඉඳලා රැගල් රේඛාව හමුවන තෙක් මේ විදිහට ලක්ෂයක් යා කරලා ඒකේ මැද ලක්ෂය හොයා ගන්නවා. මෙතන මැද ලක්ෂයේ ඉඳලා අපිට අත්කට ලකුණු කරන්න පුළුවන්. අපි ඉදිරිපස කරේ වගේ මේක ගැඹුරට හරන්නේ. මෙන්න මේ විදිහට මැද ලක්ෂයේ ඉඳලා කෙලින්ම අපිට කර්ව් එකක් විදිහට අත්කට හැඩය ඇඳ ගන්න පුළුවන්. මේකෙදිත් ඔයගොල්ලන්ට කර්ව් රූලර්ස් තියෙනවා නම් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැතත් මේ වගේ අතින් ඇඳ ගන්න පුළුවන්. ඊළඟට මම කරන්නේ සයිඩ් නෙක් පොයින්ට් එක සහ කරපළල ලකුණු කරගන්න එක. කරපළල කලින් කරපළලම අඟල් 3යි 4න් එක ලකුණු කරගන්නවා. ඒ වගේම සයිඩ් නෙක් පොයින්ට් එක අඟල් 3ක් විදිහට ලකුණු කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ සයිඩ් නෙක් පොයින්ට් එකේ ඉඳලා පහළට කර ගැඹුර ලකුණු කරගන්න. ඊට පස්සේ කර ගැඹුර මම අඟල් 2ක් විදිහට ගන්නෙ. සයිඩ් නෙක් පොයින්ට් එකේ ඉඳලා අඟල් 2ක් පහළට ලකුණු කරගෙන කරපළල අඟල් 3යි 4න් එක ලකුණු කරපු ලක්ෂයේ ඉඳලා මෙන්න මේ විදිහට කවාකාරව මම පිටුපස කර හැඩය ඇඳ ගන්නවා.
මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පැහැදිලි ඇති. සයිඩ් නෙක් පොයින්ට් එකේ ඉඳලා නෙවෙයි කර පළල ලකුණු කරගත්ත ලක්ෂයේ ඉඳලා මම කර පිටුපස කර හැඩය ඇඳ ගන්නවා. ඊට පස්සේ මම කරන්නේ සයිඩ් නෙක් පොයින්ට් එකේ ඉඳලා පහළට උසමිමි ලකුණු කරගන්නවා. මේකෙදි මම ලකුණු කරන්නේ කෙලින්ම බ්ලවුස් එකේ වාටිය සඳහා එන උස. ඒ කියන්නේ අපේ බ්ලවුස් එකේ සම්පූර්ණ උස. හැබැයි මේක ලකුණු කරගෙන ගන්නකොට ඔයගලන්ට මතක ඇති අපි ඉස්සරහා සයිඩ් ඩාට් එකක් තිබ්බා. අඟල් 1මාරක. අන්නේ අඟල් 1මාර අපි මේකෙන් ඉවත් කරගන්නවා. එතකොට බ්ලවුස් එකේ සම්පූර්ණ උස අඟල් 18ක් විදියට මම ගත්තා. ඒකෙන් අඟල් 1මාරක් ඉවත් කරලා අඟල් 16මාරක් විදියට තමයි මම මේක ගන්නෙ. අඟල් 16මාරට මම උරහිසට අඟල් භාගයක් එකතු කරගන්නවා. ඒ වගේම වාටියට අඟල් 1මාරක් එකතු කරගන්නවා. එතකොට අඟල් 16මාරට මම සම්පූර්ණයෙන් අඟල් 2ක් එකතු කරලා සම්පූර්ණ උස ලකුණු කරගන්නවා. ඊළඟට අපි මේකේ ඉන රේඛාව ලකුණු කරගන්නවා. ඉන රේඛාව ලකුණු කරන්නේ ඉන වටමින්ම 4ට බෙදලා අපි මෙතන ලකුණු කරලා ඒකට මැහුම් වාසිය අඟල් 4න් 3ක් එකතු කරගන්නවා. ඉන වටමින්ම මගේ ඉන්නේ අඟල් 29 4ට බෙදුවම අඟල් 7යි 4න් 1යි. ඒකට අඟල් 3 කාලක් මැහුම් වාසිය එකතු කරලා ලකුණු කරගෙන ඊට පස්සේ මම මෙන්න මේ විදිහට අංශය රේඛාව ඇඳ ගන්නවා. දැන් මේක තමයි අපේ පිටුපස පළුව. ඔයගොල්ලන්ට මේකත් මේ විදිහට කපා ගන්න පුළුවන්. මම පිටුපස පළුවට ප්‍රින්සස් ලයින් එක එකතු කරන්නේ නැහැ. සාමාන්‍ය විදිහට තමයි පිටුපස පළුව කපා ගන්න. ඉතින් අපි කපාගත්ත බ්ලොක් කොටස් ටික අපි බලමු මේක රෙද්ද කපාගන්නේ කොහොමද කියලා. මම අද මෙන්න මේ වගේ කළු පාට රෙද්දක් තමයි පාවිච්චි කරන්නේ. ඒ වගේම මෙන්න මේ වගේ කළු පාට සිප් එකක් පාවිච්චි කරනවා. මේ වගේ කොටස් දෙක වෙන් කරන්න පුළුවන් සිප් එකක්. ඕගොල්ලන්ට මේකේ විවිධ මෝස්තර වලින් ගන්න පුළුවන්. මම අද තනි කළු මේ වගේ සිප් එකක් තමයි පාවිච්චි කරන්නේ. ඊට පස්සේ අපි බලමු මේකේ කොහොමද රෙද්ද කපාගන්නේ කියලා. මම මුලින්ම ලයිනින් එකේ තමයි බ්ලොක් එක කපාගන්නේ. මම බ්ලවුස් එක මහන්න ගත්ත රෙද්ද පොලිස්ටර් මික්ස් කොටන් රෙද්දක් නිසා මම ලයිනින් එකක් පාවිච්චි කරනවා පොප්ලින් වලින්. මුලින්ම මම පොප්ලින් ලයිනින් එක තමයි කපාගන්නේ. මේ විදිහට ලයිනින් එක අරගෙන දෙකට නවලා දාවාටිය පැත්තෙන් අපි මුලින්ම පිටුපස පළුව තමයි කපාගන්නේ. මේක අපි සිප් එක අල්ලන්නේ මෙන්න මේ වගේ අඟලක ප්‍රමාණයක් තියාගන්න. මේ අපි රෙද්ද දෙකට නවලා කොටස් දෙකම එකපාර කපා ගන්න තමයි හදන්නේ. මේ විදිහට දාවාටිය පැත්තෙන් අපි අඟලක් සලකුණු කරලා රේඛාවක් ඇඳ ගන්නවා. අපි අඟලක් ඉතුරු කරන්නේ සිප් එක අල්ලගන්න පහසු වෙන්න. අන්නේ රේඛාව දිගේ ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට බ්ලොක් එක තියලා පින්සලින් රඳව ගන්නවා. ඔයගොල්ලන්ට මේක කෙලින්ම කපා ගන්නත් පුළුවන්. හැබැයි පින්සලින් රඳව ගත්තොත් ඔයගොල්ලන්ට මේක මහන්න පහසුයි. මේ විදිහට අපි මුලින්ම ලයිනින් කොටසේ පිටුපස බ්ලොක් එක තියලා පින්සලින් රඳවගෙන අපිට පුළුවන් මේක වටේට කපා ගන්න. අපි මේ රෙද්ද දෙකට නවලා කොටස් දෙකම එක සැරේ කපා ගන්න හදන්නේ. නැත්නම් අපිට මේක දෙපාරකට කපන්න ගියොත් වෙලා යන නිසා අපිට පුළුවන් හරිම පහසුවෙන් මේ වගේ රෙද්ද දෙකට නවලා එකපාරම පිටුපස කොටස් දෙක කපා ගන්න. ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න සිප් එක අල්ලන්න ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට මුලින්ම අඟලක් රෙද්ද ඉඩ තියන්න ඕන. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට රෙද්ද පිටුපස කොටස කපලා ඉවත් කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් ඉතුරු වෙන ලයිනින් රෙදි කොටසේ නැම්ම ළඟින් මෙන්න මේ වගේ ඉදිරිපස පළුවේ මැද කොටස තියලා මේ නැම්ම ළඟට මේ වගේ ඉදිරිපස පළුවේ මැද කොටස තියලා මේ විදිහට පින්ස් ගහ ගන්න පුළුවන්. මේ විදිහට පින්ස් ගහලා අපිට මේකත් කපා ගන්න පුළුවන්. එතකොට අපිට ඉදිරිපස පළුවේ මැද කොටස එක කොටසක් ලැබෙනවා. ඒ වගේම ඉදිරිපස පළුවේ දෙපැත්තේ කොටස් දෙකක් අපි එක ළඟින්ම මේ වගේ තියලා පින්ස් ගහ ගන්නවා. මේ රෙද්ද අපි දෙකට නවලා තියෙන. ඒක නිසා අපිට ඒකෙන් කොටස් දෙකක් සහ මැද කොටසෙන් එකක් අපිට මේක කපා ගත්තට පස්සේ ලැබෙනවා. ඔයගලන්ට පුළුවන් මෙන්න මේ විදිහට ඉදිරිපස පළුවේ කොටස් දෙකත් ලයිනින් එකෙන් කපලා ඉවත් කරගන්න. මේ තමයි අපි කපාගත්ත ඉදිරිපස පළුවේ කොටස් දෙක ඔයගලන්ට පේනවා ඇති. නැම්ම ළඟින් අපි කැපුවට පස්සේ මෙන්න මේ වගේ ඉදිරිපස මැද කොටස සහ දෙපැත්තේ කොටස් දෙක ලැබිලා තියෙනවා. මේ තියෙන අපේ පිටුපස කොටස් දෙක. ඊළඟට අපි කරන්නේ අපේ බ්ලවුස් එක මහන්නේ අපි එළියට දාන හොඳ රෙද්ද අරගෙන ඒක උඩින් මෙන්න මේ ලයිනින් කොටස් ටික තියලා අපි පින්සලින් රඳව ගන්නවා. මුලින්ම අපි මේ විදිහට පිටුපස කොටස අරගෙන පිටුපස කොටසේ අපි සිප්පර කලන පැත්තට දාවාටියන විදිහට තමයි කපාගත්තේ. අපේ හොඳ රෙද්දෙත් මේ විදිහට දාවාටියන විදිහට පිටුපස පළුවේ මැද කොටසට දාවාටියන විදිහට තියලා අපි මේ විදිහට පින්ස් ගහ ගන්නවා. මේ විදිහට වටේටම පින්ස් ගහගත්තම ඔයගොල්ලන්ට මේක කපා ගන්න හරිම පහසුයි. රෙදි කෑලි හිම වෙන්නේ පහසුවෙන් කපා ගන්න පුළුවන්. මේ වගේ ඊට පස්සේ රෙද්දේ අනිත් පැත්තේ දාවාටියට අපි අනිත් පිටුපස පළුව කොටස තියලා ඒකත් පින්ස් ගහ ගන්නවා. මේ ආකාරයට
අපි හොඳ රෙද්දේ දාවාටි කොටස් දෙක දෙපැත්තෙන් තියලා මේ විදියට පිටුපස කොටස් දෙක කපා ගන්නවා. අපිට පිටුපස පළුවට දාවාටි අත්‍යවශ්‍යම නැහැ. නමුත් ඕගලන්ට පිටුපස පළුවේ මැද කොටසට දාවාටියේ විදිහට කපා ගත්තම මේක පහසුයි. මොකද නූල් යන්නේ නැහැ. සිපර් එකත් හරිම පහසුවෙන් අල්ලන්න පුළුවන්. දැන් මෙන්න මේ විදිහට පිටුපස කොටස් දෙක අපි පින්ස් ගහගත්තා. ඊට පස්සේ අපි මේ මැද කොටසට අපේ princess line blouse එකේ මැද කොටස් තුන මේ විදිහට තියලා මැද ලොකු කොටස සහ දෙපැත්තේ කොටස් දෙක මෙන්න මේ විදිහට තියාගෙන මේවත් අපි පින්ස් වලින් රඳව ගන්නවා. මේ විදිහට පින්ස් වලින් රඳවගෙන අපිට පුළුවන් මේ රෙදි කොටස් ටික ඔක්කොම එකවර කපා ගන්න. මේ ආකාරයට ඔයගලන්ට පේනවා ඇති හරිම පහසුයි මේ විදිහට කරගත්තට පස්සේ ඔයගලන්ට පොඩ්ඩක්වත් වැරදෙන්නේ නැහැ. මේක ඔයගොල්ලෝ හැබැයි හොඳට මතක තියාගන්න ඕනේ මෙහෙම පින් ගහනකොට අපි ගන්න හොඳ රෙද්දේ කන පිට පැත්තට තමයි අපි ලයිනින් එක තියන්න ඕන. අපි හොඳ පිට පැත්තට ලයිනින් එක තියලා හරියන්නේ නැහැ. කන පිට පැත්තට තමයි තියන්න ඕනේ. දැන් මගේ රෙද්ද නම් හොඳ පිට කන පිට කියලා වෙනසක් නැහැ. නමුත් ඔයගොල්ලෝ printed රෙද්දක් වගේ ගන්නවා නම් හොඳට බලලා රෙද්දේ කන පිටට තමයි ලයිනින් එක තියලා මේ විදිහට පින්ස් ගහ ගන්න ඕන. ඊට පස්සේ අපි මෙන්න මේ වගේ සියලුම කොටස් කපා ගන්නවා. මේකෙදි ඔයගොල්ලෝ ලයිනින් එක අපි ලයිනින් එක කොටසේ අයිනෙන්ම මේ හොඳ රෙද්දත් කපා ගන්න ඕනේ. එහෙම නැත්නම් අපි මේක මහද්දි වෙනස්කම් වෙන්න පුළුවන්. ඒක නිසා ලයිනින් එක අපි පින් කරගෙන තියෙන ලයිනින් එකේ අයිනෙන් ඒ කොටසට සමානවම එන විදිහට තමයි අපි මේක කපා ගන්න ඕනේ. ඔයගොල්ලන්ට මේ විදිහට පින්ස් ගහගත්තට පස්සේ මේක හරිම පහසුයි කපන්න රෙද්ද එහෙම වෙන්නේ නැහැ. මෙන්න මේ ආකාරයට ඔක්කොම කොටස් ටික අපි කපා ගන්නවා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති හරිම පැහැදිලි පිටුපස කොටස් දෙක තියෙනවා. ඉදිරිපස කොටස් තුන තියෙනවා. දැන් අපිට තියෙන්නේ මේ ටික මහගන්න. මේක මහගන්න කලින් අපි මුලින්ම කරන්න ඕනේ ඉදිරිපස සහ පිටුපස කොටසට ෆේසින් කපා ගන්න. ඉදිරිපස කරට සහ පිටුපස කරට මෙන්න මේ වගේ ඉතුරු වෙච්ච රෙදි කොටසක් අරගෙන ඒකේ නැම්ම ළඟට අපි ඉදිරිපස බ්ලොක් එක කොටස තියාගෙන ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ වගේ ෆේසින් එකක් කපා ගන්න. ඉදිරිපස බ්ලොක් එකේ කර කොටස මේ විදියට රෙද්ද කොටසක් දෙකට නවල නැම්මට තියාගෙන ඔයගොල්ලන්ට කර වටේට සහ උරහිස මෙන්න මේ විදියට කපා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට බ්ලොක් එක අයින් කරලා මේ ඉදිරිපස බ්ලොක් කොටස මෙන්න මේ විදියට ඉවත් කරලා ෆේසින් කොටසට අඟල් 2.5ක් වගේ පළල එන විදියට මෙන්න මේ වගේ වටේට කපා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පැහැදිලි ඇති හරිම පහසුයි ෆේසින් කොටසක් කපා ගන්න එක. මෙන්න මේ විදියට බ්ලොක් එක තියලා ඉතුරුන කොටසක නැම්ම ළඟට ඊට පස්සේ අපි කර වටේට සහ උරහිස වටේට කපනවා. ඊට පස්සේ ෆේසින් එකේ පළල අඟල් 2.5ක් වගේ එන විදියට මෙන්න මේ ආකාරයට ෆේසින් එකක් කපා ගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ පිටුපස කොටසට ෆේසින් එක කපා ගන්න එක. පිටුපසට කොටසට ෆේසින් එක කපා ගන්නකොට මතක ඇතුව සිපර් එක අල්ලන්න අඟලක් අපි වැඩිපුර ඉතුරු කරන්න ඕනේ. ඒක නිසා මෙන්න මේ වගේ නැම්මහ පැත්තට අඟලක් තියලා අපි මේ විදිහට බ්ලොක් එක තියලා ඊට පස්සේ ඒකෙත් අපි මෙන්න මේ ආකාරයට ෆේසින් කොටසක් කපා ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් බ්ලොක් එක ඉවත් කරලා ඒකෙත් අඟල් 2.5ක් පමණ ෆේසින් එක පළල හිටින විදිහට මෙන්න මේ වගේ වටේට කපා ගන්නවා. ඊට පස්සේ අපි මේ ෆේසින් කොටස් දෙක වෙන් කරගන්නවා. මොකද පිටුපස්සෙන් විවරයක් තියලා තියෙන්නේ. පිටුපස කොටස් දෙක සම්බන්ධ නැහැ. ඒක නිසා මෙන්න මේ විදිහට ෆේසින් කොටස් දෙක වෙන් කරගන්නවා. දැන් අපි ඉදිරිපස කරට සහ පිටුපස කරට ෆේසින් කොටස් කපාගෙන ඉවරයි. මේ තින් අපි කපාගත්ත ෆේසින් කොටස් තුන. ඊළඟට අපි කරන්නේ අපේ අත අපි බ්ලවුස් එකට අවශ්‍ය අත මේ රෙද්දෙන් කපා ගන්න එක. අපි දිග අතක් තමයි දාන්නේ. මේක අපි එකපාර අත් කොටස් දෙක කපා ගන්න රෙදි පටවල් 4ක් මේ විදිහට නවලා ගන්නවා. එතකොට නැම්ම පැත්තෙන් තමයි අපි අඳින්නේ. නැම්ම පැත්ත තමන්ගේ පැත්තට එන විදිහට තියාගන්න. රෙදි කොටසේ උඩ එක සමාන නැත්නම් ඔයගලන්ට මේ වගේ ඉරක් ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ මුලින්ම අපි කරන්නේ අර ඇඳගත් ඉරේ ඉඳලා අඟල් 4.5ක් පහළට ලකුණු කරගන්න. මේක සාමාන්‍යයෙන් සම්මත මිම්මක් ඕනම කෙනෙක්ගේ අතක් අඳිද්දී අඟල් 4.5ක් තමයි පහළට ලකුණු කරන්නේ. අඟල් 4.5ක් පහළට ලකුණු කරලා එතනින් රේඛාවක් ඇඳ ගන්නවා. ඊට පස්සේ අපි අර උඩ ඇඳගත් රේඛාවේ ඉඳලා පහළට අපිට අතට අවශ්‍ය උස ලකුණු කරගන්න. මගේ අත මම අද අඟල් 20ක් විදියට ගන්නෙ. ඒ අඟල් 20ට මම අඟල් 1.5ක් අත අග මැහුම් වාසි විදියට ලකුණු කරගන්නවා. එතකොට අඟල් 21.5ක් සම්පූර්ණයෙන් මම ලකුණු කරා. ඒක දිගේත් මෙන්න මේ විදියට රේඛාවක් ඇඳ ගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ අඟල් 4.5න් ඇඳගත්ත රේඛාව දිගේ
අපේ රැගල් උස ලකුණු කරගන්න. ඒ කියන්නේ අපේ පපුව අටමින්ම හතරට බෙදාගත්ත උස පපුව අටමින් මංගල් 36ට වැඩි කෙනෙක් නම් මේකට ඔයගොල්ලන්ට එක්ක උරහිසමින්ම දෙකට බෙදලා ලකුණු කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් අත් කටමින්ම දෙකට බෙදලා ලකුණු කරන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ ආකාරයට මුදුන සහ අපේ රැගල් රේඛාව ලකුණු කරපු තැන ලක්ෂ්‍ය එකට යා කරලා ඇල ඉරක් ඇඳ ගන්නවා. ඒකේ අපි මෙන්න මේ වගේ රූල් එක පාවිච්චි කරලා තුනට බෙදාගෙන මේ පැත්තෙන් අඟල් භාගයක් උඩට සහ මේ මෙතනින් අඟල් භාගයක් ඇතුළට ලකුණු කරලා මෙන්න මේ විදිහට කවාකාරව අත්කට ඇඳ ගන්න. ඔයගොල්ලෝ සාමාන්‍ය බ්ලවුස් එකකට අත්කට අඳින විදියමයි, කිසිම වෙනසක් නැහැ. මේ ආකාරයට සාමාන්‍ය විදිහට අපි මේ අතේ අත්කට ප්‍රදේශය ඇඳ ගන්නවා. ඊට පස්සේ මෙතන මම ඊළඟට කරන්නේ අත වටමින්ම ලකුණු කරගෙන අත සම්පූර්ණ කරගන්න එක. මගේ අත වටමින්ම මම අඟල් 8ක් විදිහට අරගෙන තියෙනවා. එතකොට අඟල් 8 දෙකට බෙදලා අඟල් 4ක් විදිහට ලකුණු කරගන්නවා. ඒ වගේම අඟල් 3 කාලක් මෙහෙම වාසි විදිහට මම අතට ලකුණු කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ ලක්ෂ්‍ය දෙක යා කරලා මේ ආකාරයට අත සම්පූර්ණ කරගන්න. දැන් මෙතන අපි රෙදි කොටසක් හතරට නමාගෙන අරගෙන තියෙන නිසා මේක කැපුවට පස්සේ අපිට එකවර අත් කොටස් දෙකම ලැබෙනවා. මෙන්න හැම පැත්තෙන් තමයි අපි ඇඳලා තියෙන්නේ. මෙහෙත් ඔයගොල්ලන්ට පැහැදිලි ඇති. මෙන්න මේ විදිහට අපිට අත් කොටස් දෙකම ලැබෙනවා. අපිට පුළුවන් මෙන්න මෙතන මුල්ලෙන් කට් මාක් එකක් දාගන්න. අතේ මැද කොටස හඳුනා ගන්න පහසු වෙන්න. දිගෑරියම ඔයගොල්ලන්ට මේ විදිහට තමයි තියෙන්නේ. අත් කොටස් දෙකම එකවර ලැබිලා තියෙනවා. දැන් අපි සියලුම කොටස් ටික කපාගෙන ඉවරයි. අපේ මේ බ්ලවුස් එක මහන්න. මේ තියෙන අපි කපාගත්ත කොටස් ටික මුලින්ම අපි කරන්නේ මේව එකතු කරලා මහගන්න එක. මුලින්ම මෙන්න මේ පින්ස් ගහගත්ත රෙදි කොටස් ටික අපි ඔක්කොම කොටස් ටික වටේට මහගන්නවා. මොකද අපිට මේ පින්ස් ගහගෙන තියාගෙන මෙහෙම බ්ලවුස් එක මූට්ටු කරන්න බෑනේ. ඒක නිසා මේ ලයිනින් එක සහ හොඳ රෙද්ද එහෙම වෙන්නේ නැති වෙන්න අපි හැම කොටසම මෙන්න මේ විදිහට සාමාන්‍ය මැහුමකින් වටේම මහගන්නවා. පින්ස් ඉවත් කරන ගමන් වටේම මහගන්නවා. එතකොට අපිට පුළුවන් මේ කොටස් එක කොටසක් විදිහට අරගෙන කොටස් ටික මූට්ටු කරලා අපේ බ්ලවුස් එක නිමා කරගන්න. දැන් මේ තියෙන්නේ මම මේ විදිහට වටේම මහගත්ත බ්ලවුස් කොටස් ටික. ඔයගලන්ට පේනවා ඇති ලයිනින් කොටස සහ හොඳ රෙද්ද එකතු වෙන විදිහට මම වටේම මහගෙන තියෙන්නේ. මේකෙදි ඔයගොල්ලෝ හරියට හොඳ රෙද්ද සහ ලයිනින් කොටස අඳුන ගන්න ඕනේ. දැන් මෙන්න මේ විදිහට අපි කරන්නේ ඉදිරිපස පළුවේ පැත්තේ කොටස් දෙක මැද කොටසට මූට්ටු කරන එක. මේකෙදි මැද කොටස් දෙකේම හොඳ රෙදි කොටස් දෙක එකට හිටින විදිහට මෙන්න මේ විදිහට තියලා අපි ප්‍රින්සස් ලයින් බ්ලවුස් කොටසේ පැත්ත කොටස සහ මැද කොටස මෙන්න මේ විදිහට ප්‍රින්සස් ලයින් එක දිගේ මූට්ටු කරගන්නවා. මේකෙදී ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ අපි අඟල් භාගයක් මෙහෙම වාසි තිබ්බා මේකට. ඔයගොල්ලන්ට මතක ඇති ඉදිරිපස පළුවේ බ්ලොක් එක අපි කපනකොට මැද්දෙන් කපලා අඟල් භාගයක් කඩදාසි පටියක් නැවත අලවලා තමයි අපි මේක සම්පූර්ණ කරගත්තේ. ඒක නිසා අපි යන්නේ තියපු අඟල් භාගය ඉතුරු වෙන විදිහට අඟල් භාගයේ මෙහෙම වාසි හිටින විදිහට මෙන්න මේ වගේ ප්‍රින්සස් ලයින් එක දිගේ මහ ගන්නවා. මේක මහලා ඉවර කරාම ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ තමයි පේන්නේ. ඊට පස්සේ අපි අනිත් පැත්තටත් ඉදිරිපස් පළුවේ අනිත් කොටසත් මෙන්න මේ වගේ හොඳ පිට එකට එන විදිහට තියලා මේ වගේ මැෂින් එකේ මහ ගන්නවා. මේකෙත් අපි අඟල් භාගයක් මෙහෙම වාසි ඉතුරු වෙන විදිහට තමයි මහ ගන්න ඕනේ. එහෙම නැති වුණොත් අපි ඊට වැඩියෙන් ඇල්ලුවොත් හරි ඊට අඩුවෙන් ඇල්ලුවොත් හරි අපේ බ්ලවුස් එක එක්ක ලොකු වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් පොඩි වෙන්න පුළුවන්. ඒක නිසා ඔයගොල්ලෝ හරියටම මෙහෙම වාසි තියෙන තිබ්බ ප්‍රමාණය අල්ලලා මේක මහ ගන්න ඕනේ. දැන් මෙන්න මේ විදිහට තමයි ඉදිරිපස් කොටස මහලි වුණාම පේන්නේ. මේක ඔයගොල්ලන්ට මෙන්න මේ කොටස් දෙක ඕවර්ලොක් කරගන්න පුළුවන්. ඊළඟට අපි කරන්නේ පිටුපස කොටස මහගන්න එක. පිටුපස කොටස මහන්න කලින් ඔයගොල්ලන්ට පුළුවන් අපි අර සිපර් කල්ලන්න අඟලක් වැඩිපුර තිබ්බනේ. අන්නේ අඟල මෙන්න මේ විදිහට නවලා ඔයගොල්ලන්ට පේනවා ඇති අපි අඟලක් ලකුණු කරගත්ත එක මෙන්න මේ විදිහට නවලා අපිට මේක අයන් කරගන්න පුළුවන්. මේක අයන් කරගත්තම අපිට මේක මහන්න හරිම පහසුයි. මොකද අපි සිපර් කල්ලන්නේ අන්තිමට කර සහ වාටිය අපි මහද්දි මේ මෙහෙම අයන් කරලා තියෙන එක හරිම පහසුයි. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මම මෙන්න මේ විදිහට පිටුපස කොටස් දෙකේම සිපර කල්ලන්න අපි තියපු මෙහෙම වාසි කොටස මෙන්න මේ වගේ අඟලක් නවලා අයන් කරගෙන තියෙන්නේ. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ ඉදිරිපස කොටස සහ පිටුපස කොටස් දෙක එකට මූට්ටු කරගන්න එක. මුලින්ම අපි මේ කොටස් දෙක මෙන්න මේ විදිහට තුල උරහිසෙන් මූට්ටු කරගන්නවා. එතකොට අපි හොඳට බලලා මේක මූට්ටු කරන්න ඕනේ. හොඳ පිට කොටස් දෙක එක පැත්තට එන විදියට. ඒ කියන්නේ හොඳ පිට එකට එන විදියට මෙන්න මේ වගේ උරහිස් කොටස් දෙක තියලා අපිට උරහිස් පින්ස් වලින් රඳව ගන්න පුළුවන්. මෙන්න මේ විදියට පින්ස් වලින් රඳවගෙන අපිට මහ ගන්න පුළුවන්.
ඔයගොල්ලන්ට එකපාරම අහන්න පුළුවන් නම් ඒකත් ප්‍රශ්නයක් නැහැ. හැබැයි මහල පුරුදු නැති කෙනෙක්ට නම් මේ විදිහට හැමතිස්සෙම පින්ස් පාවිච්චි කරලා මහන එක හරිම පහසුයි. මොකද එතකොට රෙදි කොටස් එහෙම වෙන්නේ නැහැ. අපිට පින්ස් ගහලා මුලින්ම බලන්න පුළුවන් එන නිමාව කොහොමද කියලා. එතකොට වැරදෙන්නේ නැහැ. නැත්තම් ගොඩක් වෙලාවට අපිට හොඳ පිට මාරු වෙලා අපි හොඳ පිට සහ කන පිට එකට අලලා ඒ වගේ දේවල් වෙලා මැහුම් ගලවන්න වෙනවා. නමුත් මෙහෙම පින්ස් ගහලා අපි මහද්දී ඒ වගේ දේවල් වෙන්නේ අපිට හරිම පහසුවෙන් මහගන්න පුළුවන්. දැන් අපි මෙන්න මේ පින්ස් ගහගත්ත උරහිස කොටස් දෙක මේ ආකාරයට මැෂින් එකේ අඟල් භාගයක් මැහුම් වාසි තියෙන විදියට මහගන්නවා. අපි අඟල් භාගයක් තමයි මැහුම් වාසි තිබ්බේ බ්ලොක් එක අඳිද්දී ඔයගොල්ලන්ට මතක ඇති. මෙන්න මේ වගේ අඟල් භාගෙ මැහුම් වාසියේ තියෙන විදියට මේ විදියට උරහිස් කොටස් දෙකම අපි මූට්ටු කරගන්නවා. මේකත් අපිට මේ විදිහට මැෂින් එකේ මූට්ටු කරලා ඉවර වෙලා ඕලොක් කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට ඕලොක් මැෂින් එකක් නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් සිග්සැග් මැෂින් එකේ සිග්සැග් සෙටින් එකට වෙනස් කරලා මැෂින් එක අපේ නූල් යන එක වළක්ව ගන්න මෙහෙම පාරක් ගහ ගන්න. ඒක ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද අපේ ඕලොක් එක එළියට පේන්නේ නැති නිසා ඔයගොල්ලන්ට ඕලොක් මැෂින් එකක්ම අවශ්‍ය නැහැ. සිග්සැග් මැෂින් එකෙන් ඒ කාර්යම කරගන්න පුළුවන්. දැන් මෙන්න මේ විදිහට තමයි අපි උරහිස් දෙක මූට්ටු කරාට පස්සේ මේ බ්ලවුස් එක පේන්නේ. මෙන්න මේ වගේ. ඊට පස්සේ අපි කරන්නේ මේ කඳ කොටසට අපේ අත් දෙක මූට්ටු කරගන්න එක. ඕගොල්ලන්ට මතක ඇති අතේ කොටස කපද්දි මම මැද්දෙන් කට් මාක් එකක් දාගත්තා. අන්නේ දාගත්ත කට් මාක් එක උරහිස මූට්ටුව ළඟට මේ විදියට තියලා අපි අඟල් භාගයක් මැහුම් වාසි තියෙන විදියට මෙන්න මේ අත මූට්ටු කරගන්නවා. ඔයගොල්ලන්ට කලින් වගේම මහල පුරුදු නැති කෙනෙක්ට නම් මේක පුළුවන් පින්ස් ගහලා දිගටම උරහිස මැද ඉඳලා අත් කට වටේට දෙපැත්තට පින්ස් ගහලා මේක මහන්න පටන් ගන්න. නමුත් මම දැන් මෙතන මේ කෙලින්ම මහනවා. ඔයගොල්ලන්ට පුළුවන් අවශ්‍ය නම් පින්ස් ගහලා මහගෙන යන්න. වැදගත්ම දේ තමයි ඔයගොල්ලෝ මෙතන මහද්දී අඟල් භාගයක් පමණ මැහුම් වාසි ඉතුරු කරන්න ඕනේ. එහෙම නැත්නම් මේක අපේ ඇඟට හිර බ්ලවුස් එකක් නිසා මේක ටිකක් කල් අඳිද්දී මැහුම් වලින් මෙතන ගැලවිලා රෙද්ද ගැලවිලා යන්න පුළුවන්. ඒක වළක්ව ගන්න අපි සාමාන්‍යයෙන් අඟල් භාගයකවත් මැහුම් වාසියක් තියන්න ඕනේ. ඊට පස්සේ අපි මේක අත මූට්ටු කරලා ඉවරුණාට පස්සේ අපිට පුළුවන් ඒකත් වටේට ඕලොක් කරගන්න. එහෙමත් නැත්නම් සිග්සැග් මැෂින් එකෙන් මේ අයින දිගට මහලා මේකේ නූල් යන එක නවත්ත ගන්න පුළුවන්. මෙන්න මේ ආකාරයට තමයි අපි අත වටේට මහ ගන්න ඕනේ. ඊළඟට අපි අනිත් අතත් මෙන්න මේ ආකාරයට අල්ල ගන්නවා. අතේ අපි දාගත්ත කට් මාක් එක උරහිස මූට්ටුව ළඟට තියලා මේ වගේ අත වටේටම අපි මහ ගන්නවා. අඟල් භාගයක් මැහුම් වාසි තියාගෙන අපි මේක මහ ගන්න. ඊට පස්සේ අපිට පුළුවන් අත වටේට ඕවලොක් මැෂින් එකේ මහ ගන්න. ඕවලොක් මැෂින් එකක් නැත්නම් අපිට සිග්සැග් මැෂින් එකේ වුණත් මේක මහ ගන්න පුළුවන්. මෙන්න මේ ආකාරයට අපි අත් දෙකම අල්ලලා ඉවර කරගන්නවා. මම කරන්නේ අතේ වාටිය මහ ගන්න එක. අතේ වාටියත් මෙන්න මේ ආකාරයට මම දෙපාරක් නවලා අයන් කරගෙන තියෙන්නේ. අඟල් එකමාරක් අපි අතේ වාටියට තියලා තියෙනවා. අන්නේ අඟල් එකමාර දෙපාරක් නවලා අයන් කරගෙන ඊට පස්සේ මම මේක මෙන්න මේ වගේ මැෂින් එකේ මහ ගන්නවා. ඔයගොල්ලන්ට මෙහෙම නවලා අයන් කරගත්තට පස්සේ වාටි මහ ගන්න හරිම පහසුයි. ඊළඟට මම කරන්නේ අපේ අංශය මූට්ටුව මහ ගන්න එක. මේ වගේ අත සහ අංශය එකතු කරලා මෙන්න මේ විදිහට අත අග ඉඳලා අපි අංශය මූට්ටුව මහන්න පටන් ගන්නවා. ඔයගොල්ලන්ට මතක ඇති අඟල් 3 කාලක් මම අංශයට මැහුම් වාසි තිබ්බා. අන්නේ අඟල් 3 කාල ඉතුරු කරලා මෙන්න මේ ආකාරයට අත කොනේ ඉඳලා මම අංශ මූට්ටුව මහන්න පටන් ගන්නවා. පටන් අරගෙන දිගටම ඉනේ වාටිය දක්වා වෙනකම්ම අඟල් 3 කාලේ එකම විදියට තියාගෙන දිගටම මහගෙන එනවා. ඔයගොල්ලන්ට පැහැදිලි ඇති මෙන්න මේ විදියට අතේ ඉඳලා දිගටම පල්ලෙහාට මහගෙන එනවා. මේ මහගෙන එන අතරේදී මම මෙන්න මේ ඉන රේඛාවත් කියන්නේ අපේ බ්ලවුස් එකේ ඉදිරිපස ඉන කොටසත් අපි අඟල් එකමාරක් මැහුම් වාසි තිබ්බා. අන්නේ අඟල් එකමාර මෙන්න මේ විදිහට ඇතුළට නවලා තියෙන්නේ. ඒ කොටස අපි මැහුවම එන විදියටම ඇතුළට නවාගෙන තමයි මම මේ අංශි මූට්ටුව මහගන්නේ. ඔයගොල්ලන්ට පැහැදිලි ඇති මෙන්න මේ අයන් කරලා තියෙන කොටස මම මේ විදියටම අපි සාමාන්‍යයෙන් වාටි මැහුවම එන විදියටම නවලා තියලා මම මේ අංශි මූට්ටුව දිගටම මහගෙන යනවා. ඔයගොල්ලන්ට පැහැදිලි ඇති මම කරපු විදිය මෙන්න මේ වගේ තමයි මහල ඉවරුණාට පස්සේ එන්නේ. අනිත් අතත් අපි මේ වගේ අත කොනේ ඉඳලා පටන් අරගෙන අංශය අඟල් 3 කාලක් මැහුම් වාසි තියාගෙන මහගෙන එනවා. ඒකත් මෙන්න මේ විදියට මහගෙන ඇවිල්ලා
ඒකෙත් මේකෙදී ඔයගලන්ට පැහැදිලි වෙයි මේ ඉදිරිපස පළුවේ මම අයන් කරලා තියෙන්නේ ඉන වාටිය. මෙන්න මේ වගේ වාටිය මැහුවට පස්සේ එන විදියට වාටිය නවලා ඒක ඒ විදියටම තියාගෙන තමයි මම අංශේ රේඛා අංශේ මූට්ටුව මේ විදියට මහගෙන යන්නේ. එතකොට වාටිය නවලා ඒක උඩින් තමයි අංශේ මූට්ටුව මේ විදියට මහගන්නේ. ඔයගලන්ට ඒ කොටසෙන් පැහැදිලි වෙන්නේ නැති කොහොමද ඒක කරගත්තේ කියලා. දැන් මෙන්න මේ විදියට තමයි ඉදිරිපස වාටිය අපි අංශේ මූට්ටුව මහලි වරුණාට පස්සේ එන්නේ. අංශේ මූට්ටුව මම ඕවර්ලොක් කරගෙන තියනවා මෙතනදී. ඊට පස්සේ ඕගලන්ට පුළුවන් මෙන්න මේ පිටුපස වාටිය පිටුපස පළුවේ වාටියත් මම අයන් කරගෙන තියෙන්නේ අඟල් එකමාර. මෙන්න මේ වගේ තමයි ඕගලන්ට මේ කොටසේ වැඩ ඉවර කරාට පස්සේ පේන්නේ. අපේ සිපර් එක කොටසත් අයන් කරලා තියෙනවා. පිටුපස වාටිය කොටසත් මේ වගේ අයන් කරලා තියෙනවා. ඕගලන්ට පේනවා ඇති මේ අනිත් පැත්ත පිටුපස කොටසත් මෙන්න මේ විදිහටම අඟල් එකමාර දෙපාරක් නවලා අයන් කරගෙන තියෙනවා. ඊළඟට මම කරන්නේ මෙන්න මේ වගේ සිපර් එක අල්ලගන්න එක. මම ඔයගලන්ට කලිනුත් පෙන්නුවා මම ගන්න සිපර් එක. මෙන්න මේ වගේ අපි සාමාන්‍යයෙන් අර රේන් කෝට්ස් වලට වගේ පාවිච්චි කරන සිපර් එකක් තමයි ගන්න. කොටස් දෙක වෙන් කරන්න පුළුවන්. මෙන්න මේ සිපර් එක අපි පිටුපස්ස එක පැත්තකට මුලින්ම මෙන්න මේ වගේ අල්ල ගන්නවා. මුලින්ම මම කරන්නේ මේ වගේ සිපර් එක මේ කොටස් දෙක වෙන් කරගෙන කියන්නේ අපේ සිපර් දැති තියෙන කොටස් දෙක මේ වගේ වෙන් කරන්න පුළුවන්. ඒක වෙන් කරගෙන අපි පිටුපස පළුවේ එක පැත්තකට මුලින්ම පින්ස් ගහ ගන්නවා. අපි දැන් වාටිය රේඛාව මේ වගේ නවලා අයන් කරගෙනනේ තියෙන්නේ. මෙන්න මේ වගේ අපි වාටිය නැමුණම එන තැනට මම මෙන්න මේ වගේ පින් එකක් ගහ ගන්නවා. මොකද මෙන්න මෙතෙන්ට වෙනකන් තමයි අපි සිප් එක අල්ලන්න ඕනේ. මේක මොකද මේ සිප් එකේ අග ලොක් එකක් තියෙනවා. ඒ ලොක් එක අපි හරියටම මෙතන ඉන එන තැනට අල්ල ගන්න ඕනේ. එහෙම නැති වුණොත් අපිට මේ සිප් එක ලස්සනට වහගන්න බෑ. ඒක නිසා මම මෙන්න මෙතනට හරියටම පින් එකක් ගහගෙන ඒ සිප් එකේ ලොක් එක මෙතන පින් එක ළඟට එන විදියට තියලා මෙන්න මේ වගේ පින් එකකින් සිප් එක රඳව ගන්නවා. සිප් එක අල්ලන්න තියපු පිටුපස පළුවේ මැදට තියපු මැහුම් වාසිය ඇතුළට නවලා අයන් කරගෙන තමයි තියෙන්නේ. ඒ ඇතුළට නවලා තමයි අපි මේ සිප් එක මේ විදියට තියාගන්නේ. ඔයගලන්ට පුළුවන් සිප් එක අපි තියලා පින් එක ගහගත්තට පස්සේ අනිත් සිප් කොටස හයි කරලා බලන්න පුළුවන් මේක හරි ගානට ඇවිල්ලා තියනවාද කියලා. දැන් මගේ හරි ගානට හරි තැනට මම පින් කරලා තියෙනවා. ඒක නිසා මම මේ සිප දැති කොටස දිගටම පිටුපස කර ළඟට වෙනකම්ම මෙන්න මේ විදියට පින්ස් වලින් රඳව ගන්නවා. මේ විදියට පින්ස් වලින් රඳව ගත්තම ඔයගොල්ලන්ට මේක මහගන්න හරිම පහසුයි. ඊට පස්සේ මම කරන්නේ බ්ලවුස් එකේ පිටුපස පළුවේ අනිත් පැත්තටත් ඉතුරු සිප කොටස අල්ල ගන්නවා. ඒකෙත් අපි ඉන නැම්ම ළඟ රේඛාව උඩින් මෙන්න මේ විදියට පින් එකක් ගහ ගන්නවා. අපිට සිප එකේ ලොක් එක අල්ලගන්න ලොක් එක අපිට තියාගන්න පහසු වෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ වගේ පින් එක ළඟට සිප එකේ ලොක් කොටස එන විදියට අපි මේ සිප කොටසත් පින්ස් ගහ ගන්නවා. මේකේ අපි අපේ සිප කොටස කියන්නේ අපේ සිප හැන්ඩල් එක තියෙන සිප කොටස උඩට කරලා මේ විදියට ඒ පැත්තේ තියෙන සිප ලොක් එක අපි අර අනිත් පැත්තේ කොටසේ ගහගත්ත පින් එක ගාවට හරියටම තියාගන්න ඕනේ. ඒකට ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ වගේ සිප කොටස් දෙක එකට සවි කරගෙන ඊට පස්සේ අපිට පුළුවන් මේක අනිත් පැත්තේ පින් එක ළඟට මෙහෙම තියාගෙන ඊට පස්සේ අපිට මේක පින් එකකින් රඳව ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් මේ කොටස් දෙක වෙන් කරගෙන අනිත් සිප කොටසත් පින්ස් වලින් සම්පූර්ණයෙන්ම රඳව ගන්න. ඔයගොල්ලන්ට පැහැදිලි ඇති මේක කරන හැටි. සමහර විට රෙද්දේ කළු පාට නිසා වීඩියෝ එකේ එච්චරම පැහැදිලිව නොපෙනෙන්න පුළුවන්. නමුත් මම කියවන විදියට ඔයගොල්ලන්ට තේරුම් ගන්න පහසු වෙයි. මෙන්න මේ විදියට හරියටම සිප කොටස් දෙකේ ලොක් දෙක එක ළඟට ඒ කියන්නේ එක තැනට එන විදියට තියලා මෙන්න මේ විදියට අපි සිප කොටස් දෙකම උඩට යනකම්ම පිටුපස කර ළඟට වෙනකම්ම පින් කරගන්නවා. ඊළඟට අපි කරන්නේ සිප ෆුට් එක පාවිච්චි කරලා අපි මේ පින්ස් ගහපු රේඛාව දිගේ මහගෙන මේ සිප කොටස් දෙක බ්ලවුස් කොටසට අල්ල ගන්නවා. මේක අපි ඉන්විසිබල් සිප එකක් මහන ආකාරයට නෙවෙයි මහන්නේ. සාමාන්‍ය විදියට රෙදි කොටසට සිප එක අල්ලලා සිප එක ඇල්ලෙන විදියට මේ විදියට මෙහුමක් ගහගෙන යනවා උඩින්. ඔයගලන්ට සිප ෆුට් එක මේකට පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ වගේ අපි කොටස් දෙකම දෙපැත්තම මහ ගන්නවා. දැන් අපි සිප එක අල්ලගෙන ඉවරයි. මේ විදිහට සිප කොටස් දෙකම අල්ලගත්තට පස්සේ අපි සිප එක අල්ලගෙන ඉවරයි. ඊළඟට අපිට කරන්න තියෙන්නේ වාටිය සහ කර නිමා කරගන්න එක. ඔයගලන්ට දැන් පේනවා ඇති මම සිප එක අල්ලගත්තට පස්සේ අවසාන පෙනුම කොහොම දෙන්නේ කියලා.
මෙන්න මේ විදිහට තමයි මම ටිකක් දිග සිප් එකක් අල්ලපු නිසා සිප් එක පොඩ්ඩක් උඩට යනවා. අපිට කරණීමා කරන වෙලාවට ඒක කපලා ඉවත් කරගන්න පුළුවන්. දැන් මෙන්න මේ විදිහට තමයි අපිට සිප් එක අරින්න වහන්න පුළුවන්. කොටස් දෙක වෙන් කරන්න. ඊට පස්සේ අපි කරන්නේ වාටිය නිමා කරගන්න හදන්නේ. මුලින්ම මම කරන්නේ ඕගොල්ලන්ට මතක ඇති මම වාටිය නවලා අයන් කරගත්තා. අඟල් එකමාරක් වාටියට තිබ්බා. ඒක මේ විදිහට මම නවාගෙන තියෙන්නේ. මෙන්න මේ අයන් කරපු එක ඒ විදිහටම නවාගෙන මම පින්සලින් මේක රඳව ගන්නවා. මොකද මම මේක අද අතේ තමයි මේකේ වාටිය නිමා කරගන්න යන්නේ. මොකද මේක ප්‍රින්සස් ලයින් ජැකට් එකක්. මේක එක්කෝ ස්කර්ට් එකක් එක්ක ෆන්ක්ෂන් එකකට අඳින්න පුළුවන්. එහෙමත් නැත්නම් සාරි ජැකට් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක ටිකක් හුඟක් නිරාවරණය වෙන බ්ලවුස් එකක් නිසා අපි මේක උඩින් මේ ඉනරේකව මැෂින් එකේ මැහුවොත් ඒක ටිකක් එළියට කැතට පේනවා. මොකද ඉන ළඟින් ලොකුවට මැහුම් පාරක් කැතට පේනවා. ඒක නිසා මම කරන්නේ මෙන්න මේ විදිහට පොඩි ඉදි කට්ටකට නූලක් දාලා මේක අතේ තමයි මහගන්නේ. මේ විදිහට මේක අතේ මහද්දි අපි වාටිය කොටස අපේ ලයිනින් එකට පමණක් මැහෙන විදිහට තමයි පරිස්සමෙන් ඉදි කට්ටෙන් මහගන්න ඕනේ. එතකොට අපි මේක බ්ලවුස් එක නිමා කරාට පස්සේ එළියට හොඳ නිමාවක් ලැබෙනවා වාටියට. මොකද වාටිය මැෂින් එකේ මැහුම් පාරක් අපිට එළියට පේන්නේ නැහැ. එතකොට මේක හරිම ලස්සනට වාටිය නීට් එකට තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් සාරි ජැකට්ස් මහනකොට වාටිය සහ කර ෆේසින් එක අපි අතේ තමයි මහගන්නේ. මොකද නැත්තම් මැෂින් එකේ ඒව මැහුවට පස්සේ එච්චරම ලස්සනක් එන්නේ නැහැ. නිමාවක් එන්නේ නැහැ බ්ලවුස් එකට. ඒක නිසා අපිට හොඳ නිමාවක් ගන්න ඕන නිසා අපි මෙන්න මේ විදියට වාටිය සහ කර ෆේසින් අතේ මහගන්නවා. දැන් මම මේ තාම කර ෆේසින් එක මහලා ඉවර නැහැ. මේ වගේ වාටිය අපි මුලින්ම වටේටම එක පැත්තක සිප එකකින් පටන් අරන් අනිත් පැත්තට වෙනකම්ම මේ විදියට අතේ මහගෙන යනවා. ඉතින් මේක මහගන්න ගොඩක් වෙලා යන්නේ නැහැ. ඊටම සුළු වෙලාවකින් ඔයගලන්ට මේක අතේ මහගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ආකාරයට තමයි අතේ මහගන්නේ. කළු පාට රෙද්දේ කළු පාට නූලෙන් මහන නිසා ඔයගලන්ට එච්චර පැහැදිලි නැතුව ඇති. හැබැයි ඔයගොල්ලොත් මහද්දි අනිවාර්යෙන්ම ඔයගොල්ලන්ගේ රෙද්දට ගැලපෙන පාටක නූලක් පාවිච්චි කරලා තමයි මේක අතේ මහගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට අපි අතේ මහගෙන ඉවර වෙලා ඊළඟට මම කරන්නේ කර ෆේසින් කොටස් අල්ලගන්න එක. මෙන්න මේ විදිහට තමයි මහල ඉවරුණාට පස්සේ වාටිය නිමාව ඉන්නේ. හරිම ලස්සන නිමාවක් එනවා. පොඩ්ඩක්වත් කොහෙන්වත් මෙහුමක් එළියට පේන්නේ නැහැ. ඇදපළදු රැලි කොහෙන්වත් නැතුව ලස්සනට මෙන්න මේ විදිහට ඉදිරිපස සහ පිටුපස වාටිය ඔයගලන්ට ලැබෙනවා. වාටිය මහල ඉවරුණාට පස්සේ ඔයගලන්ට මෙන්න මේ විදිහට සිප එක වහලා බලන්න පුළුවන්. සිප එකේ ලොක් එක හරියට එළියට තියනවාද කියලා බලලා මෙන්න මේ වගේ ලස්සනට සිප එක අපිට වහගන්න පුළුවන්. වැහුවට පස්සේ යටින් කිසිම මැහුමක් පේන්නේ නැහැ. අපිට ලස්සනට බ්ලවුස් එකේ ඉන කොටස ලැබිලා තියෙනවා. ඊළඟට මම කරන්නේ අපේ කර ෆේසින් එක අල්ලගන්න එක. ඔයගලන්ට මතක ඇති කර ෆේසින් කොටස් දෙකක් අපි මෙන්න මේ විදිහට කපා ගත්තා. මේක මම මුලින්ම කරන්නේ ෆේසින් කොටස් තුන මේ විදිහට එකට තියලා මේක තනි ෆේසින් එකක් තනි රවුමක් වෙන විදිහට මූට්ටු කරගන්නවා. මේ විදිහට ඉදිරිපස ෆේසින් එක කොටසට පිටුපස ෆේසින් කොටස් දෙක මෙන්න මේ විදිහට තියලා උරහිස් කොටස් දෙකෙන් මේ ෆේසින් කොටස් තුන මම එකට මූට්ටු කරගන්නවා. ඊට පස්සේ මේ එකට මූට්ටු කරගත්ත ෆේසින් කොටස තමයි මම බ්ලවුස් එකට අල්ලන්නේ. මේ ආකාරයට පින්ස් ගහගත්ත තැන් දෙකෙන් අඟල් භාගයක් මැහුම් වාසි තියෙන විදියට මම මේක මහගන්නවා. මේ විදියට දෙපැත්තම අඟල් භාගයක් මැහුම් වාසි තියෙන විදියට ෆේසින් කොටස් දෙක මම මහගන්නවා. මේක මහගෙන ඉවරුණාට පස්සේ මෙන්න මේ වගේ රවුමක් විදියට තමයි ඔයගලන්ට ෆේසින් එක ලැබෙන්නේ. ඊට පස්සේ මේ ෆේසින් එකේ හොඳ පැත්ත සහ බ්ලවුස් එකේ හොඳ පැත්ත එකට තියලා අපි මෙන්න මේ විදියට මේක පින්ස් ගහ ගන්නවා. මේක ඔයගලන්ට හරියටම තියන්න ඕන තැන තීරණය කරගන්න පුළුවන්. ෆේසින් එකේ උරහිස මූට්ටුව සහ බ්ලවුස් එකේ උරහිස මූට්ටුව එක ළඟට එන විදිහට මෙන්න මේ විදිහට මුලින්ම තියාගන්න. එක පැත්තක ෆේසින් එකේ උරහිස මූට්ටුව සහ අනිත් බ්ලවුස් එකේ උරහිස මූට්ටුව එක පැත්තක තියාගෙන පින් එකක් ගහගන්නවා. අනිත් පැත්තෙත් ෆේසින් එකේ උරහිස මූට්ටුව සහ බ්ලවුස් එකේ උරහිස මූට්ටුව මෙන්න මේ විදිහට එක උඩ එක තියාගෙන පින් එකක් ගහගන්න. මේකේ අපි බ්ලවුස් එකේ හොඳ පැත්ත සහ ෆේසින් එකේ හොඳ පැත්ත තමයි දෙක එකට තියෙන විදිහට තියන්නේ. ඒ කියන්නේ මුලින්ම අපි බ්ලවුස් එකේ හොඳ පැත්තට තමයි මේ ෆේසින් එක පින් කරන්නේ. ඊට පස්සේ අපි ෆේසින් එකේ ඉතුරු කොටසත්
මෙන්න මේ විදිහට පිටුපස කර වටේටම පින්ස් ගහ ගන්නවා. කර වටේට අඟල් භාගයක් විතර තියෙද්දි අපි මෙන්න මේ විදිහට පින්ස් ගහ ගන්නවා. ඒ වගේම අපි කරන්න ඕනේ මෙන්න මේ සිපර් එක ළඟින් පිටුපස කොටසේ කර ෆේසින් එක සිපර් එක ගහද්දි සිපර් එක අල්ලද්දි මෙන්න මේ වගේ සිපර් එක ළඟින් ෆේසින් එක ඇතුළට නවා ගන්න ඕනේ. සිපර් දැති ටික ළඟට එනකන් මෙන්න මේ විදිහට ෆේසින් කොටස ඇතුළට නවාගෙන අපි පින් එකක් ගහ ගන්න ඕනේ. ෆේසින් එක කපද්දිම අපි වැඩිපුර අඟලක් තියලා තමයි කැපුවේ. මොකද අපි පිටුපස කොටසට සිපර් එක අල්ලන්න කොහොමත් වැඩිපුර අඟලක් තිබ්බා. අන්නේ අඟල අපි ෆේසින් එකෙත් තියලා තමයි කැපුවේ. අන්නේ අඟල ඇතුළට නවලා තමයි අපි මේ පින් එකක් ගහගත්තේ. ඊට පස්සේ ඉදිරිපස කරවටේටත් මේ විදිහට අපි පින් එකක් ගහ ගන්නවා. පින් ටිකක් ගහ ගන්නවා. ඊට පස්සේ පිටුපස කර අනිත් කොටසත් මෙන්න මේ විදිහට අපි සිපර් එක ළඟින් නවලා පින් කරගෙන ඉවර කරගන්නවා. දැන් අපිට පුළුවන් මේක වටේට මේ පින්ස් ගහගත්ත රේඛාව දිගේ ෆේසින් එක සහ බ්ලවුස් කොටස එකට මැහෙන විදියට අඟල් භාගයක මැහුම් වාසියක් තියලා කර වටේට මහගන්න. මෙන්න මේ ආකාරයට අපි පින්ස් එකින් එක ඉවත් කරගන්න ගමන් කර වටේටම මහගෙන යනවා. අඟල් භාගයක මැහුම් වාසියක් තියාගෙන තමයි අපි මේක වටේටම මහගන්නේ. ෆේසින් එකක් ඇල්ලුවට පස්සේ අපිට මේකේ කරට හොඳ නිමාවක් හම්බෙනවා. අපිට ඕන නම් මේකට පයිපින් එකක් අල්ලන්නත් පුළුවන්. හැබැයි පයිපින් එකක් ඇල්ලුවට වැඩිය මේ වගේ සාරි ජැකට් වගේ බ්ලවුස් එකක මේ වගේ ඇඟටම හිර වෙච්ච බ්ලවුස් එකකට හොඳ නිමාවක් එනවා ෆේසින් එකක් ඇල්ලීම මගින්. ඒක නිසා අපිට මේකට මෙන්න මේ වගේ ෆේසින් එකක් අල්ල ගන්න පුළුවන්. මේ වගේ අපි මුලින්ම කර වටේටම මහගෙන මේක ඉවර කරගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ මේ වගේ අපේ ෆේසින් එක අල්ලගෙන ඉවරුණාට පස්සේ ඉතුරු වෙන මැහුම් වාසි කොටසේ මෙන්න මේ වගේ කට් මාක්ස් ටිකක් දාගන්න. මොකද අපි නැත්තම් අපි මේ ෆේසින් එක අනිත් පැත්ත හරවලා මහන්න ටිකක් අපහසුයි. ඒක නිසා අපි මේ කොටස වටේට කට් මාක්ස් ටිකක් දාගන්නවා. ඊළඟට අපි කරන්නේ මෙන්න මේ වගේ ෆේසින් එක අනිත් පැත්තට හරවලා, ඒ කියන්නේ හොඳ පැත්තට හරවලා ෆේසින් කොටස සහ අපි කර වටේට ඉතුරු වුණ මැහුම් වාසි කොටස එකට අහු වෙන විදියට මෙන්න මේ වගේ තව මැහුමක් ගහගෙන යනවා. අපි සාමාන්‍යයෙන් ෆේසින් අල්ලනකොට මේක නිතරම කරනවා. ෆේසින් කොටස සහ ඇතුලේ තියෙන මැහුම් වාසි කොටස එකට අහු වෙන විදියට මෙන්න මේ වගේ කර වටේටම අපි මැහුමක් ගහගෙන යනවා. මේ මැහුම ගැහුවට පස්සේ අපේ ෆේසින් එක තව ටිකක් ශක්තිමත් වෙනවා සහ අපිට නීට් එකට මේක නවලා මහගන්න පුළුවන් වෙනවා. ඊළඟට අපි කරන්න ඕන මෙන්න මේ ෆේසින් එක නවල ඇතුළට අල්ලගන්න එක. ඒකට මුලින්ම අපි කරන්නේ මේ අපේ දැන් සිප් එකක් මම කියවනේ මම ටිකක් දිග සිප් එකක් ගත්ත කියලා. අන්නේ සිප් එකේ වැඩි කොටස මෙන්න මේ වෙලාවේදී තමයි අපි කපලා අයින් කරන්නේ. එහෙම නැත්නම් අපි මේ කපලා කලින් කපලා අයින් කරොතින් සිප් එක වහන කොටස ගැලවිලා මෙතනින් එළියට හැලෙන්න ඉඩ තියෙනවා. ඒක නිසා මෙන්න මේ වෙලාවේ අපි සිප් එකේ වැඩි කොටස කපලා මෙන්න මේ වගේ ඇතුළට නවලා ෆේසින් එක සහ බ්ලවුස් කොටස ඇතුළට නවලා, ඒ කියන්නේ එතනට නැවුවම අපිට මේ ෆේසින් සිප් එකේ ඉතුරු කොටස එළියට පේන්නේ මේ විදිහට ඇතුළට නවලා ෆේසින් එකත් ඇතුළට මේ වගේ නවලා අපි ෆේසින් එක තව පාරක් නවා ගන්නවා. මෙන්න මේ වගේ ෆේසින් එක එක පාරක් නවනවා. ඊට පස්සේ ෆේසින් එකේ අග අපි තව පාරක් ඇතුළට නවලා මෙන්න මේ විදිහට පින්ස් ගහ ගන්නවා. මේ වගේ අපි කර වටේටම ෆේසින් එක නවමින් පින්ස් ගහ ගන්නවා. මේ විදිහට පින්ස් ගහගත්තට පස්සේ ඔයගොල්ලන්ට මේක මහ ගන්න හරිම පහසුයි. මේ ෆේසින් එක තියෙන කරත් අපි ෆිනිෂ් කරන්නේ අතේ මහල, ඒ කියන්නේ අපි අතේ ඉදි කට්ටක් අරගෙන අතේ මහන මැස්මකින් තමයි අපි මේ ෆේසින් එකත් අපේ ඇඳුමට අල්ලගන්නේ. මේකෙනුත් අපිට කරට හොඳ නිමාවක් ලැබෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක කර්ව් ෂේප් එකක් නිසා ටිකක් සමහර තැන්වල නවා ගන්න අමාරුයි. කර්ව් එක හරියටම නැවෙන්නේ නැති නිසා ඒ වුණාට ඔයගොල්ලෝ මේක හිමීට ටිකක් වෙලා අරගෙන රැලි හැදෙන්නේ නැති විදියට හිමීට ලස්සනට නවලා මේ විදියට වටේටම පින්ස් ගහ ගන්නවා. මොකද මෙතන අපි මේ ෆේසින් එක නවද්දි රැලි හැදුනොත් මේක අයන් කරද්දි ඒ රැලි කැතට පේනවා අපේ බ්ලවුස් එකේ හොඳ පැත්තට. ඒක නිසා මෙතන හරිම හිමින් ඉතාලම ලස්සනට කර එන විදියට රැලි මුකුත් නැති වෙන විදියට වටේටම අපි පින්ස් ගහ ගන්නවා. මේක ඊට පස්සේ කර වටේටම ගහගෙන අනිත් පැත්තෙත් අපි මෙතන නිමා කරද්දි මේ ඉතුරු වෙච්ච සිප කොටස මෙන්න මේ වගේ ඇතුළට නවලා ෆේසින් කොටස නැවත ඇතුළට නවලා අපි පින් එකක් ගහ ගන්නවා. මෙන්න මේ ආකාරයට ෆේසින් කොටස නැවත ඇතුළට නවලා
අපි තව පාරක් ෆේසින් කොටස නවලා පින් එකක් ගහ ගන්නවා. මේ විදිහට කරාට පස්සේ අපිට මේක හොඳ නිමාවක් ලැබෙනවා සිපර් එක අගට සහ කර වටේට ඉදිරිපස සහ පිටුපස කර වටේට. ඉතින් අපි දැන් මෙන්න මේ විදිහට කර වටේට පින්ස් ගහලා ඉවරයි. මේක ඉවර කරාට පස්සේ අපිට තියෙන්නේ මේ ගහපු පින්ස් දිගේ ෆේසින් කොටස බ්ලවුස් එකට සම්බන්ධ වෙන විදිහට දිගටම අතේ මහගන්න. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ ආකාරයට තමයි කලින් වාටි අතේ මහගත්ත විදිහටම තමයි මම මේකත් මහගන්නේ. මේ විදිහට තනිපට නූලක් දාලා ළඟින් මැහුම් තියෙන විදිහට මේක අපි මහ ගන්නවා. ටිකක් ශක්තිමත් වෙන විදිහට මහ ගන්න. නැත්නම් මොකද මේක අපි නිතරම හොදනකොට වගේ තනිපට නූල කැඩිලා යන්න පුළුවන්. එහෙම වුණොත් ටිකෙන් ටික මේක ලිහිලා ෆේසින් කොටස එළියට එන්න බලනවා. ඒක නිසා මේක ටිකක් ශක්තිමත් විදිහට මහ ගන්න පුළුවන්. එහෙම මහගත්තට පස්සේ මේක අපිට බය වෙන දෙයක් නෑ. ටිකක් කල් හේතුවත් ෆේසින් කොටස ගැලවෙන්නේ නෑ. ඊටාම හොඳ නිමාවක් බ්ලවුස් එකට ලැබෙනවා. ඉතින් මෙන්න මේ ආකාරයට තමයි මම මේක අතේ මහගන්නේ. මේක අපි මහගත්තට පස්සේ අපේ බ්ලවුස් එකේ සම්පූර්ණයෙන්ම වැඩ ඉවරයි. ඉතින් අපි බලමු කොහොමද මේ බ්ලවුස් එක මේ කර සහ වාටිය කොටස අතේ මහලා ෆේසින් අල්ලලා වාටි මහලා ඉවරුණාට පස්සේ කොහොමද මේක තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේක තමයි මගේ බ්ලවුස් එක මහලා ඉවරුණාට පස්සේ ඔයගලන්ට පේනවා ඇති පිටිපස්සෙන් තමයි සිප එකක් තියෙන්නේ. ඉස්සරහින් අපි විවරයක් තියලා නැහැ. පිටිපස්සෙන් තමයි බ්ලවුස් එක අඳින්නේ. ඉතින් මේක හරිම පහසුවෙන් ඉක්මනට මහ ගන්න පුළුවන්. හරිම සරල ප්‍රින්සස් ලයින් සාරි ජැකට් එකක් විදිහට උනත් පාවිච්චි කරන්න පුළුවන් බ්ලවුස් එකක්. ඔයගලන්ට මේක තනි පාටෙන් මහ ගත්තට පස්සේ උත්සව අවස්ථා කීපයකට එක එක විලාසිතාවලට සාරියක් විදියට ඊට පස්සේ සල්වාර එකක් විදියට එහෙමත් නැත්නම් ෆ්ලෑට් ස්කර්ට් එකක් විදියට මොඩර්න් විදියට ලොකු ජුවලරි එකක් එක්ක ඒ වගේ එක එක විදියට ඔයගලන්ට මේක අඳින්න පුළුවන්. ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ ප්‍රින්සස් ලයින් සාරි ජැකට් එකක් මහනවා නම් අත වෙනස් කරලා ඔයගලන්ට මේ කඳ කොටසම මේ විදියට අරගෙන වෙනස් අතක් යොදාගෙන මේක මහගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ටත් ආරාධනා කරනවා මේක මහලා බලන්න. හරිම පොඩි රෙදි ප්‍රමාණයකින් පොඩි වෙලාවකින් මම මේක මහගත්තා. ඉතින් මේක තමයි මම මහගත්ත ප්‍රින්සස් ලයින් බ්ලවුස් එක සහ ෆ්ලෑට් ස්කර්ට් එක. ඉතින් ඕගොල්ලොත් මේක මහලා බලලා ඕගොල්ලන්ට තියෙන ගැටලු කමෙන්ට් බොක්ස් එකේ දාන්න. මම හැමතිස්සෙම ඕගොල්ලන්ට උත්තර දෙන්න උත්සාහ කරනවා. ඉතින් මේ තියෙන්නේ මම ගත්ත ස්කර්ට් එක. මේ ස්කර්ට් එක මහන වීඩියෝ එක මම කලින් අප්ලෝඩ් කරලා තියෙනවා. ඕගොල්ලන්ට ඒක බලා ගන්න පුළුවන් මගේ YouTube channel එකට ගියාට පස්සේ. ඉතින් ඕගොල්ලෝ මගේ වීඩියෝස් හොඳයි කියලා හිතනවා නම් ඕගොල්ලන්ට පුළුවන් මගේ channel එක subscribe කරන්න. එතකොට අලුතෙන් එන වීඩියෝස් ඕගොල්ලන්ට ඉක්මනට බලා ගන්න පුළුවන්. my classic channel එකත් එකතු වෙලා හිටිය ඔයාලා සියලු දෙනාටම ගොඩක් ස්තුතියි. ඉතින් අලුත් වීඩියෝ එකක් අරගෙන ආයෙමත් ඔයාලා හමු වෙන්න එන්නම්. එතකන් සියලු දෙනාටම සුබ දවසක්.